2023 A level exam එකට හරියට ඩේට් එකක් නෑවා. ඒත් එක්කම ගොඩක් දෙනාගේ මේ ටාගට් එක මිසින් වෙලා තියෙනවා කියන්නේ. වැඩ කරන විදිය තමන්ගේ ප්ලෑනින් සියරම අවුල් වෙලා තියෙන්නේ මේ කාරණාවත් එක්ක. තාම කලින් ලියපු විභාගේ පේපර් බලන්න හරියට පටන් ගන්න හරි ඉවර කරලා නැහැ. රිසල්ට් ඇවිල්ලා නැහැ. රිසල්ට් කවද්ද එන්නේ කියලා හිතා ගන්න බෑ. මේවත් එක්ක ලොකු ප්‍රශ්න ටිකක් හිතේ තියාගෙන ඉන්නේ. ඒ නිසා විභාගයට ફોකස් කරලා වැඩ කරන්නේ. මේක බලන ගොඩක් දිනා හිම වෙන්නේ නැති කියලා මම හිතනවා. මොකද එහෙම හරියට ප්ලෑන් එකක් හදුව වැඩ කෙරෙන්නේ නැහැ. කරන්න පටන් ගත්තට තමන්ට ඕනේ වැඩ කොටස කෙරෙන්නේ නැහැ. ඒ නිසා ඊළඟ පාර විභාගය කරනවද නැද්ද කියලාත් හිත සමහරක් ඇති. එහෙම ඉන්න අයට මම කියන්නේ අද පටන් ගන්න වැඩේ. හරි. අද පටන් ගන්න මතක තියාගන්න. ඔයාලට වරදින්න හේතුවක් තමයි ඔයාලා වැඩ කරන්නේ නැහැ. ටියුෂන් ක්ලාස් වලට යනවා. ඊට පස්සේ වීඩියෝ බලනවා. ඔන්ලයින් ක්ලාස් වලට යනවා. වැඩිපුරම. එතකොට ඒකෙන් ඔයාගේ මේ කාලය ඉවර දානවා. ඔයා හිතනවා ඔයා කොහොම හරි මහන්සි වෙනවා. ඒ කියන්නේ ටියුෂන් එකට යන එක. වීඩියෝ එක බලන එක, නෝට් එක ලියා ගන්න එක තමයි හරියට. එහෙම විතර නෙමෙයි. ප්‍රධානම දේ තමයි ඔයා අනිවාර්යෙන්ම පාඩම් කරන්න ඕන. ගණන් හදන්න ඕන. තනියෙන් වැඩ කරන වෙලාව වැඩි වෙන තරමට. හරියට මම කියන්නේ. ඔයා තනියෙන් වැඩ කරන වෙලාව වැඩි වෙන තරමට ඔයාගේ රිසල්ට් එක වැඩි වෙයි. හොඳ වෙයි. ඒකක් ගන්න නම් වැඩියෙන් වැඩ කරන්න ඕන. අනිවාර්යෙන් ඒක තමයි වෙන්න ඕන. ඒක ඔළුවේ තියාගන්න. කොහොමද ඔයාට දැන් මේ ප්‍රශ්න මොන හරි තියෙනවා නම් මට මැසේජ් එකක් දාන්න පුළුවන්. කමෙන්ට් එකක් දාලා හරි අහන්න පුළුවන්. කොහොමද ඔයාට තියෙන ප්‍රශ්න කියන්න මට. එතකොට මට ඒකට උත්තරයක් දෙන්න පුළුවන්. ඔයා මොකද්ද කරන්න ඕන ඒ වගේ. විවිධාකාරයේ ප්‍රශ්න විවිධාකාර ළමයින්ට තියෙනවා. ඒ කියන්නේ එක කෙනාට තියෙන එක ප්‍රශ්න. මොනවා හරි හේතුවක් නිසා පාඩම් කරන එක, වැඩ කරන එක අතරවග නැවතිලා නම් මට කතා කරන්න කමෙන්ට් එකක් දාලා අහන්න. ඊළඟට මොකක්ද ඔයා කරන්න ඕනේ කියලා. සරලම දේ ක්ලාස් 3කට විතරක් යන්න. එක ක්ලාස් එකකට එක දවස් ගාන විතරක් වැය කරන්න. ඊතුරු දවස් 4 ප්‍රීතියා ගන්න. ඒ ටිකේ තනියෙන් වැඩ කරන්න. මුල් මාස දෙක තුනේ වැඩියෙන් වැඩ කරන්න බැරි වෙයි. හැබැයි මාස 3කින් පස්සේ ඔයාට ඒකේ රිසල්ට් ඔයාටම බලා ගන්න පුළුවන්. මම මේ පිළිබඳව වැඩි දුර විස්තර වෙනම වීඩියෝ එකකින් කතා කරනවා. එතකන් ඔයාලට තියෙන ප්‍රශ්න. එතකොට මේ වීඩියෝ එකෙන් කතා කරන්න ඕන ප්‍රශ්නත් ඔයාලා හිතලා මේකට යටින් කමෙන්ට් කරන්න. එතකොට මේ ප්‍රශ්න වලට උත්තරයක් මට ඔයාලට දෙන්න පුළුවන්.